මාළු සර්. හැබැයිට කොහාටද? මාකට් එකට. සර් මේ බැන්ඩුගේ වාහන. ඇයි දන්තු වගේ අහන්නේ? අයින් වෙන්න අයින් වෙන්න. මොනවාද කිව්වේ? මේ බැන්ඩෝගේ වාහන. මං බැන්ඩෝගේ මල්ලි. ඇයි? උඹ කවුරුන්වත් බඩ මොකද මිනිහෝ? ගාන බලන්නේ කන පැලෙන්න. ගෙනෙන්න වාහනේ තේරෙන පොලිසියට. ආ සර්. මොකද අපේ වාහන ටික ඔක්කොම නතර කරගෙන ඈ? බැන්ඩෝ ඔක්කොටම ඉස්සෙල්ලා මූට මිනිහුන්ට කතා කරන්න උගන්නන්න. මේකට වැඩක් දුන්නොත් අනා ගන්නවා. අල්ලා දාන්න සර්. එහෙම ලේසියෙන් අල්ලලා දාන්න බෑ. අලුත් ලොක්කා එක්ක සෙල්ලම් බෑ බැන්ඩෝ. ඒක සිම්පල් වැඩක් සර්. මං ඒක බලා ගන්නම්. හේයි කවුද යකෝ අර හෝන් එක උඩ නැගලා බැහැ ගන්න බැරුව ඉන්න එකා? ඇලෝ ඇලෝ බාකෝ. ඒයි මොකද මිනිහ හෝන් ගහන්නේ? ආ? තේ කටපුක වහගෙන තියෙන එකෙන් පළ. පාර මැද්දේ වාහන දාපුවම යන්න බෑනේ නේ. ඒ තොත් තියෙන එකෙන් පලයන් යන්න යන්න. මොනවද මිනිහ මූණ බලාගෙන ඉන්නේ? ආයෙත් උඹට කතා කරන්නේ කටින් නෙමෙයි. පලයන් මෙතන. පලයන්. ඒ මං කොල්ලව දැක්ක පළවෙනි වතාව. අම්මයි තාත්තයිත් හිතාගෙන ඉන්නේ ඒගොල්ලෝ අමාරුවෙන් හම්බ කරපු සල්ලි මම නාස්ති.